මට මේ කෙල්ලොන්ගෙන් බේරෙන්න විදිහක් නෑ. ඔෆර්ස් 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 අක්කි මට ඔෆර්ස් ඕනේ කියලා. ඉතින් අපි ඒ නිසා තීරණය කළා කලින් දීපු ඔෆර් එකම චුට්ටක් ඔයාලට වෙනස් කරලා දෙන්න. ඔෆර් එකට කලින් මං ඔයාලට කියන්නම් මම මේ ඩ්‍රෙස් කරලා ඉන්න ෆ්‍රොක් එක ඔයාලට ගන්න පුළුවන් මීඩියම් ඉඳන් 4XL වෙනකන් රුපියල් 2150ක් විතරයි වෙන්නේ. ඉතින් මේක එම්බ්‍රොයිඩර් මැටීරියල් එකකින් කරලා තියෙන්නේ. බටන් ඕපන් කරන්න බැහැ. මේ පිටිපස්සට මම මේකේ පටියක් දාලා තියෙනවා. ඉතින් මේ ගවුමෙත් ඔයගලන්ට ස්ටොක් තියෙනවා ගන්න පුළුවන්. හොඳ සනීප කොටන් මැටීරියල් එකක්. ඒත් එක්කම මම දැන් යන්නම් ඔයාලට දෙන ඔෆර් එක මොකද්ද කියලා කියන්න. ඉතින් මෙන්න මේ ගවුම ඔයගලන් දන්නවා. ඉතින් මේ ගවුමේ කලර්ස් තුනක් අපි ගාව දැනට ස්ටොක් අවේලබල් තියෙනවා. මේකේ මීඩියම් ලාජ් කියන සයිස් දෙක විතරයි තියෙන්නේ. ඉතින් මේකෙත් ඔයාලට මෙන්න මේ කලර්ස් තුනෙන් ගන්න පුළුවන්. මේක එක ගවුමක් ගන්නවා නම් ඔයාලට රුපියල් 1150 ගානේ අද ගන්න පුළුවන්. එහෙම නැත්නම් මම මේ පෙන්නන කලෙක්ෂන් එකේ සම්පූර්ණ ඔයාලට කැමති විදිහට ගවුම් සිලෙක්ට් කරලා ගවුම් පහක් ගන්නවා නම් ඔයාලට රුපියල් 1000 ගානේ අද මේ ගවුම් ගන්න පුළුවන්. ඉතින් මේ ගවුම් අපි කිසිම ඩැමේජ් එකක් මොකුත් නැති හොඳම හොඳ ගවුම්. මොකද පොඩි ක්වොන්ටිටියක් තියෙනවා. ඉතින් අපි ඒක අද ඉවර කරන්න තමයි බලන්නේ. අනිත් එක ඔයගලන්ට නිදහස් දිනයට හොඳම හොඳ ඔෆර් එකක් විදිහට තමයි මේක අපි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ කලර්ස් තුනක් තියෙනවා. මෙන්න මේ බ්ලූ එක, ඒත් එක්කම පින්ක් එක තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ බේජ් කලර් එකට හුරු යෙලෝ එක තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට කැමති එකක් ගන්න පුළුවන් රුපියල් 1050කට. එහෙම නැත්නම් සෝරි, ඔයාලට කැමති ගවුමක් ගන්න පුළුවන් සිලෙක්ට් කරලා. ඉතින් මේකේ ඔෆර් එක වෙන්නේ ගවුම් පහක් ගන්නවා නම් කැමති විදිහට සිලෙක්ට් කරලා එක ගවුමක් රුපියල් 1000යි පටලව ගන්න එපා. එහෙම නැත්නම් තනි තනියෙන් ගවුමක් ගන්නවා නම් රුපියල් 1150යි. කොහොම ගත්තත් ඔයාලට ඔෆර් එකක් තමයි මේ මම සෙට් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ රිබ් මැටීරියල් එකෙන් කරපු මෙන්න මේ ගවුම් දෙක තියෙනවා. ඔයාලට මතක ඇති මේ ගවුම. ඉතින් මේකෙත් පර්පල් කලර් එක සහ මෙන්න මේ බ්ලැක් කලර් එක තියෙනවා. ඉතින් මේකෙත් ඔයාලට කැමති එකක් සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේ ගවුම් දෙකම වුණත් ගන්න පුළුවන්. ඔෆර් එක කොහොම වුණත් ඔයගොල්ලන්ට වැලිඩ් වෙනවා. ඒත් එක්කම මෙන්න මේ රිබ් මැටීරියල් එකෙන් කරපු ගවුමේ දැන් කලර්ස් තුනක් තියෙනවා අපි ගාව. ඒකෙත් මීඩියම් ලාජ් XL 2XL වෙනකන් සයිස් තියෙනවා. මෙන්න මේ රෙඩ් කලර් ෆ්‍රොක් එක තියෙනවා. ඉතින් මේකේ සයිඩ් එකට පොඩි ඕපන් එකක් තියෙන ගවුමක්. ඒත් එක්කම මෙන්න මේ බ්ලැක් කලර් එක තියෙනවා. මෙන්න මේ බ්ලැක් කලර් එක තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ පින්ක් එක තියෙනවා. ඉතින් මේකෙනුත් ඔයාලට කැමති එකක් හෝ දෙකක් හෝ කැමති ගාණක් ගන්න පුළුවන්. ගවුම් පහක් ගන්නවා නම් තමයි රුපියල් 1000ක් වැටෙන එක ගවුමක්. එහෙම නැත්නම් රුපියල් 1000 මේකෙත් තියෙනවා ඔයාලට. මේකේ නම් දැනට තියෙන්නේ සයිස් දෙකයි, XL සහ 2XL කියන සයිස් එක විතරයි. ඒ කියන්නේ ටිකක් ලොකු සයිස් එක තියෙන්නේ. මෙන්න මේ පින්ක් එක තියෙනවා. ඒත් එක්කම මෙන්න මේ කලර් එකක් තියෙනවා ඔයගලන්ට ගන්න පුළුවන්. ඒත් එක්කම තව ගවුමක් තියෙනවා. මෙන්න මේ වොෆල් මැටීරියල් එකෙන් කරපු එම්බ්‍රොයිඩර් ඇප්ලික් එකක් අල්ලපු ගවුම. ඉතින් මේකෙත් දැනට මං ගාව කලර්ස් තුනක් තියෙනවා. මෙන්න මේ බ්ලූ වලට හුරු ග්‍රීන් කලර් එක, ඒත් එක්කම මෙන්න මේ පින්ක් එක, එතකොට යෙලෝ එක. ඉතින් මේකෙත් මීඩියම් ලාජ් XL 2XL වෙනකන් සයිස් ගන්න පුළුවන්. ඉතින් ඕඩර්ස් ප්ලේස් කරන අය මම හිතනවා ගවුම් පහක් ගත්තොත් ඔයාලට ලොකුම ලොකු ඔෆර් එකක් කියලා. ඉතින් ඕඩර්ස් ප්ලේස් කරගන්න අය මෙතනින්ම ස්ක්‍රීන්ෂොට් එක දාලා මම මේ දාන නම්බර් එකට විතරම මැසේජ් එකක් දාලා ඔයගොල්ලන්ගේ ඕඩර් එක ප්ලේස් කරගන්න.